සියලු දෙනාටම සුබ දවසක්. අපි මෙහිදී කතා කරන්න අද බලාපොරොත්තු වෙන්නේ මීමැස් ජනපදයක් අල්ලගන්න කොහොමද නැත්නම් අපි නිවාසයකට දාගන්නේ කොහොමද කියලා. මීමැස් ජනපදයක් අල්ල ගැනීම සාමාන්‍ය සරල දෙයක් තියෙන්නේ. ඒකේ දැන් ගොඩක් කට්ටිය විදිනවා හර්මය කියලා බය වෙනවා. එහෙම විදින්නේ නැහැ. උට නිකන් පොඩි හානියක් වුණොත් විතරයි විදින්නේ. එතකොට සාමාන්‍ය විද්‍යාවත් ඉතින් එච්චර මෑ වෙන්නේ නැහැ. මගේ මේ පොඩ්ඩක් එකෙක් විද්‍යාව පොයා තැලිච්ච හින්දා නැත්නම් සාමාන්‍ය විදින්නේ නැහැ. එතකොට අපි මීමැස් ජනපදය ගන්න විදිය ඒ කියන්නේ මෙහෙමයි. මීමැස් ජනපදය දැන් සමහර කට්ටිය හිතනවනේ උන්ට හානි කරයි කියලා. ඇත්තටම හානි කරයි නේ. උන්ට එම සතුන්ට ලොකු උදව්වක් කරන්නේ. හේතුව තමයි දැන් මීමැස් අපි හිතමු නොදන්න පුද්ගලයෙක් කරන් මීමැසි ජනපදයක් මීමැසි ජනපදයක් තියෙනවා කියලා එයාට හිතුනොත් එහෙම මේකේ පැණි කන්න ඕනේ කියලා. එයා මොකද කරන්නේ? අර වද ටික ඔක්කොම කරලා ඉවරලා පැණි ටික විතරක් ගන්න. එතකොට උන්ගේ පිලා කෝස් ටික එහෙම නැත්නම් උන්ගේ අර ඊළඟට පැටව බිහි කරන්න තියෙන කෝස් මේවා ටික කිරි වද ටික මොකද වෙන්නේ? ඒ ටික එතනම දාලා යනවා. ඒ ටික සත්තු ගාලා ඒ ටික ඔක්කොම විනාශ වෙනවා. එතකොට ඒ ජනපදයේම සම්පූර්ණයෙන්ම ලොකු විනාශයක් වෙනවා. නමුත් අපි වදේ පෙට්ටියකට ගත්තන් පස්සේ වෙන වාසිය තමයි ඌ ඉන්නේ පෙට්ටියක් තුල. එතකොට පෙට්ටියක් තුල ඉන්නකොට අපි යාගේ වද ටික පල්ලෙහාන් තියෙන පෙට්ටියේ. එතකොට පැණි වද ටික උඩින් තියෙන්නේ. එතකොට අපිට ඕන පැණි ගන්න ඕන වෙලාවට පැණි වද හිමීට වෙන් කරලා ඉවරලා පැණි ටිකක් ගන්න පුළුවන්. ඒකින්ද ලොකු එතකොට ඇස්වසිල්ලක්. එතකොට මීමැස් ජනපදයේට හැබැයි එතකොට එහෙම විදින්නේ නැහැ මම ඒ කිව්වේ. එතකොට මීමැස් ජනපදයක ලේසිම දේ තමයි රජිනේ අල්ලගෙන ඉවරලා රජිනේ හිමීට අල්ලගෙන ඉවරලා පෙට්ටියට උදා ගැනීම. මම ගත් එකේ පොඩි ගැටලුවක් තිබ්බා. ගහක බෙනයක් ඇතුලේ තිබ්බේ. ගණන් පොඩ්ඩක් අපහසු වුණා. එතකොට සාමාන්‍ය දෙයක්. එතකොට ඕනම පුද්ගලයෙක් ටිකක් පුරුව තියෙන්න ඕන. ඒත් එක්ක කරන්න පුළුවන්. අපි බලමු කොහොමද කරගන්නේ මීමැස් ජනපදයක් පෙට්ටියට ගන්න කියලා. ඔයාලට පේනවා ඇති මේ බෙනේ ඇතුලේ තමයි තියෙන්නේ. එතකොට බෙනේ ඇතුලෙන් ටිකක් ගැනීම අපහසුයි. අපි බලමු මේකෙදි ගනිද්දි ටිකක් අවධානයෙන් ඉස්සරහම බලන්න ඕන සර්පය හරියම ඉන්නවද, සත්තු හරියම ඉන්නවද කියලා. ඒකල ඉවරලා හිමීට ඒ කොටස් ටික වෙන් කර ගැනීම එහෙම නැත්නම් සත්තු ගැනීම තමයි සිද්ධ කරන්න ඕන. මෙතන බලමු අපි කොහොමද මෙයා කරන්නේ. මේ බාන්න ඇතුලේ ඉන්න විදිය ඔයාලට පේනවා. ගොඩක් ඇතුලේ තියෙන අත දාන්නත් අමාරුයි. එතකොට ටිකක් අමාරුයි. සාමාන්‍ය තැනක තියනවා වගේ නෙවෙයි. බලමු. එතකොට ඉස්සරෝම අපි මේකෙදි කරගන්න ඕන පොඩ්ඩක් දුම ගහ ගන්න ඕන. දුම ගහගත්තන් පස්සේ සත්තු පොඩ්ඩක් අර උන්ගේ සාව කියන්නේ සාමාන්‍ය කාම් වීම වෙනවා. ඊළඟට උන් නිකුත් කරන හෝමෝන එකිනෙක අතර අර පැතිරීම වළක්ව ගන්න පුළුවන්. එතකොට සතුන් විදින ප්‍රමාණය අඩු වෙනවා. සතුන්ට හානියක් නොවන විදිහට මම මේ ඇතුළ පොඩ්ඩක් බලලා ඉවරලා වද ගලවන්න තමයි හදන්නේ. හිමීට වද ටික ගලව ගන්න ගලවලා හිමීට ඒකේ ඉන්න මීමැස්සෝ ටික ඇතුල් කරගන්න හිමීට මීමැස්සෝ ටික ඇතුල් කරගන්න ඕන පෙට්ටියට. එතකොට ඒක ලේසි. එහෙම නැත්නම් අද නිකන් වහින්න වගේ ආවා. ඒකින්ද ඉක්මනටම මෙයා කරගන්න කියලා වැළුවේ. එහෙම නැත්නම් ගැටලුවක් වෙයි කියලා. ඊට පස්සේ මේ වදේ අරගෙන වදේ මේ වාගේ දැන් ප්‍රේම් එකට තියලා බලනවා ප්‍රේම් එකට වඩා වැඩිද කියලා. ඊට පස්සේ වදේ උඩ කෑල්ලේ තියෙන වැඩක් නැති කොටස් ටික කිරිවද තියෙන හින්දා ඒ කොටස් ටික හිමීට මේ වාගේ කපලා අයින් කරගන්න ඕන. කපලා අයින් කරගෙන ඉවර වෙලා ප්‍රේම් එකට තියලා බැඳ ගන්න ඕන. ඒතකොට මේ වාගේ ගන්නට කැපුවා. කපලා ඉවරලා මෙයා හිමීට ගැට ගහ ගැනීම සිදු කරගන්න ඕන. මේ ගැට ගහද්දි පහළට හිටින් තමයි ගැට ගහ ගන්න ඕන. එතන අර හදිස්සියට මේ එහෙම නැත්නම් ගැටේ පහළට හිටින් තමයි ගැට ගන්න ඕන. අර උරු නැති කට්ටියත් එක්ක ටිකක් අමාරු වුණා. මේ බයනේ කැමරා කරගන්නයි හැරමේ මේ ගැට ගැනීම කරලා ඉවරලා අනවශ්‍ය කොටස් ටික අයින් කර ගැනීම කරනවා. මෙහෙම එච්චරම මීමැස්සෝ ගන්න කලබල විය යුතු නෑ. ඕන් හිමීටම පෙට්ටියට එනවා. පෙට්ටිය එතන ප්‍රේම් එක වද ළඟ තියලා තිබ්බනම් මෙතන අර බැරිලාත් වහී කියලා ඉවරලා මේ වැස්සොත් එම ගියොත් එම අල්ල ගන්න බැරි වෙයි කියලා තමයි වද තියලා ඉවරලා වද ටික මෙයාකට ඇතුල් කරගත්තේ. මේ විදිහට ගානට තියලා බැඳ ගැනීම තමයි සිද්ධ කරන්න ඕන. අර කලබල නොවි වැඩ කර ගැනීම තමයි කරගන්න ඕන. හිමීට ගැට ගහගෙන මේ ගැටේ පල්ලෙහාට එන්න ඕන. මේ විදිහට ගැට ගහලා පියෙන් ඉතුරු ටික කපලා අයින් කරගන්නවා.
ට්‍රෙන් තියෙනවා නේද ඔය? කෙහෙල් මේ ගැට ගැස්සා ගැනීම සඳහා කෙහෙල් පට්ට තමයි අපි යොදාගන්නේ. කෙහෙල් පට්ට ටික දවසක් සතුන් මෙයා වුණාන් පස්සේ ඒක කපලා සතුන් අයින් කර ගැනීම සිදු කරනවා. ඊට පස්සේ අපි මෙයා හිමීටම පෙට්ටියට ඇතුල් කර ගැනීම සිදු කරන මේ වගේ පෙට්ටියට ඇතුල් කරලා ලේල වහ ගැනීම සිදු කරන අපි නිරන්තරයෙන් එක් කරන්න ඕන වදේ ඉන්න සතු එකෙන් එක වද ගැනීම තමයි සිදු කරන්න ඕන. එතකොට මේක ඇවලිය තියෙන වද හැම එකක්ම අරගෙන ඒකින්න සතුන් පෙට්ටියට ඇතුල් කරගන්න පොඩ්ඩක් පිම්බලේ වල මේ වගේ. එතකොට සතුන් ටික සාමාන්‍ය විදිහට ඇතුල් යනවා. එතකොට සතුන් පෙට්ටිය ළඟ ඉන්නවනේ. එතකොට සතුන් වැඩි හරියක් ඇතුළේ ඉන්න ඉඳ ගැටලුවක් නැහැ. රැජින හම්බුනා නම් ඉක්මනින්ම යනවා. ඊට පස්සේ මේ වගේ අතින් අරගෙන හිමින් ඇතුල් කරගන්න පුළුවන්. ඒකෙදි කලබල වෙන්න හොඳ නැහැ. එහෙම තමයි සතුන්ට හානියක් වුණොත් තමයි සතුන් විදින්නේ. නැත්තම් සාමාන්‍යයෙන් විදින්නේ නැහැ. මේ වගේ අරගෙන හිමීට අන්තිම සතා කරලා ඇතුල් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තේරෙනවා සතු දැන් ඇතුළට ගිහින් ඉන්න ඔක්කොම කියලා. මේ විදිහට සතු ඔක්කොම ඇතුළට ගියන් පස්සේ අපිට තියෙන්නේ මේ පෙට්ටිය තියලා ඉවරලා හවස් වෙනකල් තියලා තියන්න ඕන. හවසත් අර එළියට ගියපු සතු ටික එතෙන්ට පැමිණෙනකල් ඊට පස්සේ මීරියම් පෙට්ටිය අරගෙන අපිට අවශ්‍ය ස්ථානට ගෙනියන්න.